ඔයාලා හුඟ දෙනෙක් මේකට දන්න දෙයක් තමයි Windows 11 officially release වෙලා තියෙනවා ඔයාලට download කරගන්න පුළුවන් විදියට. ඉතින් මේක download කරගන්නේ කොහොමද? මේකේ අලුත් වෙලා තියෙන features සහ මේ වගේ මේකේ දැන් අලුතෙන් ආවිලා තියෙන appearance එක මොන වගේද කියලා අද වීඩියෝ එකෙන් අපි කතා කරනවා. ඉතින් මේ වගේ videos දිගටම නමන්න මොකක්ද ඔයා කරන්න ඕනේ? අනිවාර්යයෙන්ම යටින් තියෙන රතු පාට subscribe button එක press කරලා අපිව subscribe වෙන්න වගේම ඊට පස්සේ තියෙන bell icon එක press කරාම all කියන button එක දාලා notification all on කරගන්න. ඉතින් ඉක්මනින් යන් අද වීඩියෝ එකට. හරි ඉතින් ඔයා මගේ YouTube channel එක අලුත් කෙනෙක් නම් මම විදුවල් මනීෂා. ඒ වගේම තමයි මගේ channel එක වලට බලා ගන්න පුළුවන් tech videos සහ unboxing videos හරියට මෙන්න මේ වගේ. ඉතින් ඉක්මනින්ම අපි කතා කරමු මේකේ පොඩි තොරතුරු කීපයක්. ඉස්සෙල්ලාම මුලින්ම අපිට Windows 11 කියන එකක් අහන්න ලැබුණේ මීට මාස 3කට විතර කලින්. ඒ Microsoft ආයතනයෙන් නිකුත් කළ trailer එකක් මගින්. ඉතින් මේ ට්‍රේල් එකේ දැන් ඔයාලට පේන ඇති ස්ක්‍රීන් එකේ මෙන්න මේ වගේ වීඩියෝ ක්ලිප්ස් ටිකක් තමයි අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මාස දෙකකට පස්සේ එකකින් මාසෙක විතර පස්සේ ට්‍රේල් එක ආවට පස්සේ ලීක් එකකින් ලීක් වීම එකකින් එළියට පැමිණියා ISO ෆයිල් එකක් මේ Windows 11 එකේ. මේක ඩෙවලොපර් version එකක් විදිහට තමයි එළියට ආවේ. ඒ කියන්නේ හදමින් පවතින එකක්. ඒ කියන්නේ සංස්කරණය කරමින් පවතින දෙයක් තමයි මේ විදිහට එළියට ආවේ ලීක් වීමකින්. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගත්ත අය ගොඩක් මෙතන මේ වීඩියෝ බලනවා. ඉතින් කොහොම වුණත් මේ වෙනකොට Windows 11 officially release වෙලා තියෙනවා. හරි ඊළඟට අපි කතා කරමු කොහොමද මෙන්න මේ Windows 11 ඔයාගේ PC එකට install කරගන්නේ කියලා. මුලින්ම කියන්න ඕනේ ඔයාට මෙන්න මේ Windows 11 install කරගන්න ක්‍රම 4ක් Microsoft ආයතනයෙන් ඔයාලට සපයලා තියෙනවා. Step number 1. ඉතින් මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාගේ PC එකේ updates වලට Windows update කියලා තියෙන feature එකට ඇවිල්ලා තියෙනවා update එකක් Windows 11 කියලා. ඉතින් මෙතන තියෙන download and install කියන බටන් එක press කරලා ඔයාලට පුළුවන් මේක ඔයාගේ PC එකට install කරගන්න. ඉතින් ඒ වගේ තමයි මේකට GB 5ක් වගේ දාගන්න data ප්‍රමාණයක් වැය වෙනවා ඔයාලා මේක download කරගන්න. ඉතින් කොහොම වුණත් මේක ඔයාලා download කරන විදිය අනුව දැන් ක්‍රම 4න් download කරන විදිය අනුව MB ගාන හෝ GB ගාන වෙනස් වෙනවා. ඉතින් මේක ඔයා කැමති විදිහට download කරලා මම ඊළඟ steps 3ක් දැන් කතා කරනවා. step 2. ඉතින් step 2 එකට යද්දී ඔයාලට මේක install කරගන්න වෙන්නේ තවත් application එක use කරලා. ඉතින් මේ application එකේ නම තමයි Windows 11 Installation Assistant කියන application එක. ඉතින් මෙන්න මේ application එක භාවිත කරලා ඔයාලට හැකියාවක් තියෙනවා. ඔයාගේ PC එකට install කරගන්න Windows 11 official release වුණ OS එක. හරි අපි යන් step 3 වලට. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ ටිකක් වෙනස් ආකාරයේ option එකක්. මේ තමයි Windows 11 Installation Media කියලා option එක. ඉතින් මේ option එකේදී ඔයාලට ඔයාගේ PC එකට installation media එක download කරන්න පුළුවන්. ඒ කියන්නේ ISO file එක convert කරලාම ඔයාගේ computer එකට අරගන්න පුළුවන්. ඒ කියන්නේ නිකන් ඔයාලට තියෙන එතනින් ගිහලා install කියන button එක press කරලා install කරගන්න විතරයි. ඒ කියන්නේ ඒ setup එක run කරාට පස්සේ ඔයාලට install කරන්න වෙනවා. ඒක click කරලා ඔයාලට පුළුවන් මේක install කරගන්න. ඉතින් මේ ක්‍රමයේදී ඔයාගේ තියෙන files සහ application සියල්ලම ඔයාගේ PC එකෙන් අයින් වෙනවා. ඒ කියන්නේ clean installation එකක් තමයි මෙතනදී වෙන්නේ. ඉතින් ඔයාලට මේ apps සියල්ලම තියාගෙන කරන්න ඕන නම් ඒ කියන්නේ ඔයාලට අප්ග්‍රේඩ් එකක් විදිහට මේක කරන්න ඕන නම් ඔයාලට හැකියාවක් තියෙනවා. මම මුලින් කිව්ව ස්ටෙප් එක. ඒ කියන්නේ අප්ඩේට් කිරීම හෝ එහෙම නැත්නම් අර assistance application එක භාවිත කරලා ඔයාගේ PC එකට මේක install කරගන්න. ඉතින් assistant application එක භාවිත කරනවා ඔයාලට ඒකදී minimum requirements ටිකක් තියෙනවා. ඉතින් මම ඒ ටික ඉස්සරහට කතා කරනවා. ඒ වගේ තමයි මේකෙදි requirements ටිකක් තියෙනවා. මේ සියල්ලටම අදාළ වෙන requirements ටිකකුත් තියෙනවා. ඉතින් මම මේකේ දැන් මේ steps ටික කියලා දුන්නාට පස්සේ ඒකත් කියනවා. ඊළඟට අපි යන්නේ step number 4 වලට. ඉතින් step number 4 වල ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ this image file එක. එහෙම නැත්නම් ISO file එක ඔයාගේ PC එක download කරගෙන ඒක ඔයාලට පුළුවන් bootable drive එකකට දාගන්න. pen drive එකක් හෝ වේවා එහෙම නැත්නම් DVD drive එකක් හෝ වේවා. ඉතින් මේ වගේ මොන හරි ඔයාලට මේ bootable drive එකක් පාවිච්චි කරලා ඔයාලට හැකියාවක් තියෙනවා Windows 11 ඔයාගේ PC එකට install කරගන්න. ඉතින් මේකට ඔයාලට අවශ්‍ය වෙනවා pen drive එකක් හෝ DVD drive එකක් 8GB capacity එකක් තියෙන storage capacity එකක් තියෙන
මොකක් හරි මීඩියා එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකක් මොන හරි වට ඩ්‍රයිව් එකක් පාවිච්චි කරන්න පුළුවන් මේ වැඩේට. ඉතින් මේක ඔයාලට කන්වර්ට් කරගන්න ගොඩක් වීඩියෝස් මම YouTube එකේ දැකලා තියෙනවා. ඒ වගේ තමයි ඔයාලට Rufus වගේ software පාවිච්චි කරලා මේක ඔයාලට කන්වර්ට් කරගන්න පුළුවන් ISO ෆයිල් එක installation media එකක් විදියට. ඉතින් මේකෙදි ඔයාලට කියාවක් තියෙනවා. ඔයාලට කැමති විදිහට ඉන්ස්ටෝල් කරන්න. ඔයාලට ඕනේ ෆයිල්ස් ඉතුරු කරගෙන මේක අප්ග්‍රේඩ් එකක් විදියට යන්නද? එහෙම නැත්නම් ඔයාලට ඕනේ apps ටික අයින් කරලා ෆයිල්ස් විතර තියාගෙන යන්නද? එහෙම නැත්නම් full clean installation එකක් කරන්නද ඕන කියලා මේකෙදි මොකද තෝරලා කරන්න ඕනේ කියලා තෝරලා දෙන්න. ඉතින් මේක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. අද මේ වැඩේ කරගන්න. ඉතින් ඊළඟට ඔයාලට තව දෙයක් කියන්න තියෙනවා. මෙන්න මේක පාවිච්චි කරන ඉස්සෙල්ලා කිව්වා වගේ bootable drive එකක් අවශ්‍ය වෙනවා. 8GB capacity එකක් තියෙන. ඉතින් ඔයාලට ඒකත් සපුර ගන්න වෙනවා. ඒකෙන් තමයි GB 3කට ආසන්න වගේ ගාණක් හෝ 3.5 අතර ගාණ තමයි මේකට වැය වෙන්නේ data නම්. හරි. ඔයාලට මේ දේවල් සියල්ලම කරන්න අවශ්‍ය වෙනවා. ඔයාලගේ PC එක සපුරලා තියෙන්න ඕනේ minimum requirements. ඉතින් මේ minimum requirements ගැන කියනකොට TPM 2.0 feature එක ඔයාගේ computer එක enable වෙලා තියෙන්න ඕනේ. වගේම secure boot feature එකත් ඔයාගේ PC එක enable වෙලා තියෙන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි ඔයාගේ PC එක 9GB capacity එකක් ඉතුරු වෙලා තියෙන්න ඕනේ. storage මෙන්න මේ Windows 11 install කරන්න. ඒ වගේම තමයි RAM එක අඩුම තියෙන්න ඕනේ ඔයාගේ 4GB වත්. ඉතින් මම හිතන විදිහට 4GB දෙම පොඩි lag වීමක් තියෙනවා. ඒ නිසා පොඩ්ඩක් lag වෙන්නේ නැතුව යන්න ඕන. ඔයාලට 8GB වගේ කම්පියුටර් එකක් තියෙනවා නම් ඔයාලට කියාවක් තියෙනවා මේක කිසිම ප්‍රශ්නයක් නැතුව ඉන්ස්ටෝල් කරගන්න ඔයාගේ PC එකට. සහ ඔයාලට ඔයාගේ කම්පියුටරේ processor එක 1 GHz වලට වඩා වැඩි වෙන්න ඕන කියලා Microsoft ආයතනයේ මේ වෙනකොට කියලා තියෙනවා. ඉතින් ඔයාලට මේ ඔයාලා කරන ක්‍රමය අනුව ඒකේ පල්ලෙහා තියෙනවා before you begin කියලා බලන්න. ඒක press කරලා ඔයාලට බලා ගන්න පුළුවන්. මේකට අවශ්‍ය requirements මොනවාද, මේකදී ඔයාලා කරන්න ඕන දේවල් මොනවාද කියලා එතන බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඒක කියලා ගියොත් හොඳයි කියලා මම හිතනවා. ඉතින් මම දැන් මෙතන වීඩියෝ එකේ ඔය සේරම කියන්නේ නැහැ. මොකද වීඩියෝ එක දිග් වෙන්න පුළුවන් සහ ඔයාලට තේරෙනවා අඩු වෙන්න පුළුවන්. මේ requirements සියල්ලම ඔයාගේ PC එක සපුරලා තියෙනවා නම් ඔයාලට කියව තියෙනවා Windows 11 ඔයාගේ PC එකේ ඉන්ස්ටෝල් කරගන්න. හදිසියෙවත් මේක 8GB ඔයාලා health app එකෙන් check කරාට පස්සේ ඔයාලට මේක ගැලපෙන්නේ නැහැ කියලා කිව්වොත් ඔයාලට කියන්නේ ඔයාගේ PC එක 8GB වලින් උඩ තියෙනවා නම් විතරයි මේකේ හරියට හරියනවා කියලා වැටෙන්නේ. ඒ කියන්නේ මේක පොඩි marketing plan එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාලා 7 Gen 6 Gen වගේ තියෙන processor ගන්න කිසිම අවුලක් නැතුව ඔයාලා මේක ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. ඒ වගේ තමයි 1 GHz වලට වඩා වැඩියෙන් ඔයාගේ PC එකේ තියෙනවා නම් අනිවාර්යයෙන් ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. ඊට අපි කතා කරමු මේකේ තියෙන appearance එක සහ අලුත් තුන features ගැන. මුලින්ම මම මේකෙදි දැක්ක ප්‍රධානම දේ තමයි taskbar එක macOS එකේ විදියට center වෙලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා Windows icons එකත් එක්කම ඔයාලා මෙතනදී sync කරලා සියලුම icons ටික center වෙලා තියෙනවා. ඉතින් කලින් OS එකේ අපිට බලා ගන්න පුළුවන් උනේ left corner එකේ තමයි මෙතන බලා ගන්න හම්බුනේ මේ icon සහ Windows icon එක. ඉතින් මේ සියල්ලම මේ වෙනකොට වෙනස් වෙලා center වෙලා තියෙනවා මේකෙදි පළවෙනි option එක විදියට. ඊළඟදී තමයි මම දකින අලුත් feature එකක් විදියට දකින දේ තමයි සමහර Android apps මේකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඒ කියන්නේ Spotify වගේ application මම දැක්කා මේකේ ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් වෙලා තියෙනවා. සහ කියලා නිම කරන්න බැරි තරම් හොඳ features උත් මේකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ තවත් ගොඩක් features තියෙනවා. ඒ කියන්නේ කියොත් ඉස්සෙල්ලා කිව්වා වගේ වීඩියෝ එක දිග වෙනවා. ඉතින් අපි ඊළඟට කතා කරමු මේකේ appearance එක ගැන. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා මේ පාර Windows 11 එක ටිකක් macOS එකට පුරුයි කියලා. ඉතින් මේකෙදි තවත් ඔයාලා macOS එක හැර වෙනත් දේවල් ඔයාලා මේකේ බලා ගන්න හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයාලට මේකේ themes pack වගේම සමහර icons උත් වෙනස් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලා this PC එක icon එක වෙන්න පුළුවන්. තවත් මේකේ file explorer එකට ගියාම ඔයාලට icon සම්පූර්ණයෙන් වෙනස්. ඉතින් Windows 7 එකට වඩා ඔයාලා දැකලා එපා වෙනවට වඩා මේ Windows 11 එකේ එන එකේ හොඳකුත් තියෙනවා සහ මේ appearance එකේ එළියට ඇවිල්ලා මම කතා කරනවා පොඩ්ඩක්. ඉතින් ඊළඟට කතා කරද්දී තියෙන දේ තමයි ඔයා මේක ඉන්ස්ටෝල් කරගන්නවද නැද්ද? ඉතින් ඉන්ස්ටෝල් කරනවා නම් කරන්න. නමුත් කමන්නේ ඔයාගේ minimum requirements සපුරලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ මේක 4GB කියලා තියෙන්නේ නමුත් ඒක lag වීමක්. ඉතින් ඊළඟට තමයි 8GB තියෙනවා නම් ගොඩක්ම හොඳයි. ඔයාලට මේක කිසිම ප්‍රශ්නයක් නැතුව lag වීමකින් තොරව ඉන්ස්ටෝල් කරලා run කිරීමේ හැකියාවක් තියෙන ඕනකට කරගන්න පුළුවන්. ඊළඟ තමයි ඔයාලා දැන් daily කරන workload එක මේකට හරියනවද? ඒකත් ඔයාලා බලන්න. ඉතින් මේක Windows 11 ඉන්ස්ටෝල් කරාට පස්සේ ආයෙ ඒ කියන්නේ අඩු version එකකට ඒ කියන්නේ Windows 10 එකට ඔයාලට ආයෙ down කිරීමේ හැකියාවක් නැහැ. ඒ කියන්නේ Windows OS එක නැවතත් ඔයාලා ඉන්ස්ටෝල් කරනවා නම් ඔයාගේ file
සේරම කළා full clean installation එකක් කරන්න වෙනවා Windows 10. ඉතින් මේක සමහරවිට කරගන්න බැරි අවස්ථා තියෙනවා. ඔයාලට communication එකට හෝ දෙන shop එකකට දීලා තමයි ඔයාලා මේක කරගන්න වෙන්නේ. ඉතින් ඒ විදිහට ඔයාලට ගෙදර ඉස්සර කරා වගේ බැරි වෙනවා. ඉතින් මෙහෙම Windows 11 ඔයාලා PC එකට install කරොත් ඉතින් Windows 10 වලට හෝ 7 වල තිබ්බ එකට යන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. මොකද මේක upper version එකක් නිසා සහ ඔයාලා මේක install කරනවද නැද්ද කියන එක දැන් මම කියන දේ අනුව පොඩ්ඩක් මතක් හිතලා බලන්න. ඔයාලගේ තීරණය මුලින්ම ගන්න කලින් පොඩ්ඩක් හිතන්න මගේ වීඩියෝ එක බලලා. ඉතින් සහ තවත් YouTube එකේ මේකට වීඩියෝස් තියෙනවා Windows 11 ගැන. ඉතින් මම දැන් කියන්නේ ඔයා දැන් daily කරන workload එක තියෙනවනේ. ඒ workload එක කරද්දී ඔයාලා ඉස්සර Windows 10 ගත්ත කියමුකෝ. ඔයාලට මේක හොඳට perform කරගෙන ඔයාගේ වැඩ ටික එදිනෙදා ඉක්මනින් load වෙලා ඉක්මනින් කරගන්න හැකියාවක් තියෙනවා. නමුත් මේ Windows 11 එකට ආවම ඔයාලට යම් කිසි lag වීමක් හෝ හිරවීමක් step වීමක් තියෙන්න පුළුවන්. ඒක නිසා මම කියන්නේ පොඩ්ඩක් ඉන්න. ඉඳලා සතියකින් දෙකකින් විතර install කරගන්න මේ Windows 11. ඉතින් මගේ අදහස ඒක. ඉතින් මමත් තාම Windows 10 එකේ තමයි ඉන්නේ. Windows 11 එක තාම අප්ග්‍රේඩ් කරේ නැහැ. ඉතින් මට අප්ඩේට් කරන්න පුළුවන් තව සති දෙකකින් විතර. ඉතින් මම හිතනවා Premiere Pro වගේ application එකක් එහෙම නැත්නම් software එකක් use කරද්දී lag වීමක් තියෙයි කියලා පොඩ්ඩක් හරි මේ Windows 11 එකට ගියාට පස්සේ Windows 10 එකේ ඉන්නට වඩා ඔයාලා දන්නවා Windows 7 එකකින් ඉඳන් 10 එකට ආව කෙනෙක් නම් ඔයාලා අනිවාර්යයෙන්ම දන්නවා. ඉතින් පොඩ්ඩක් හරි lag වීමක් තියෙන්නේ නැති ඔයාගේ කම්පියුටර් පස්සේ ආව නිසා. ඉතින් ඊළඟට ඔයාලා දන්නවා Windows 7 වගේ ඉඳලා වෙන්නේ නම් ඉස්සර කිව්වා වගේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් ස්පීඩ් එක අඩු වෙනවා කියලා. ඉතින් ඒ විදිහට තමයි Windows 10 එකකින් ඉඳන් 11 එකට ගියොත් ඔයාලා පොඩ්ඩක් ස්පීඩ් එක සහ වගේ performance අඩු වෙයි. ඉතින් කොහොම වුණත් ඔයාලට මේක ඉන්ට්‍රෝ කරගන්න පුළුවන් වගේ PC එකට මම ඉස්සර කිව්වා වගේ option 4ක් තියෙනවා. ඉතින් මේ options 4න් කැමති එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ option 4න් වඩාත්ම කැමති දෙක වෙන්නේ අර අප්ඩේට් එකක් ඇවිල්ලා ඔයාගේ අප්ඩේට් option එකට අප්ඩේට් එකක් ඇවිල්ලා පස්සේ ඔයාලා අප්ඩේට් කරන එක හා assistant භාවිතා කරලා මේක install කරගන්න. ඉතින් ඒකදී ඔයාලට license එකක් අනිවාර්යෙන් ඕන වෙන assistant පාවිච්චි කරනවා නම් ඉතින් සහ ඔයාගේ PC එක කලින් ඒ කියන්නේ genuine Windows install කරලා තිබ්බනම් එහෙම නැත්නම් ඒ key එක original දාලා එහෙම තියෙනවනම් ඔයාලට හැකියාවක් තියෙනවා නිකම්ම මේක install කරගෙන ආයෙ වෙනම license එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට තමයි Windows 11 වීඩියෝ එක අවසන් වෙන්නේ. මොකද ඉතින් අද වීඩියෝ කියන්නේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝස් දිගටම නරඹන්න ඔයාට පුළුවන් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි ඊට හැබැයි තියෙන bell icon එක press කරාම all notification එකක් දාගන්න. මොකද මම වීඩියෝ එක දැම්ම ගමන් එතකොට ඔයාලට notification එකක් ගන්න පුළුවන් වෙනවා. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.